スリランカのラフラ総領です。よろしくお願いします。ラフラ総領は一体どんなことをされてるんですか？මම මේක ආරක්ෂා කරනවා. ඒ කියන්නේ මම දැන් මේ මාසෙට අවුරුදු 34ක් වෙනවා මේක ලෝකෙට දායාද කරනවා。この場所って、ローズクォーツマウンテン、一体どういう場所なんですか？ඇත්තටම මම දකින දෙයක් තමයි මේක ලෝකයේ විශ්ව ලෝකයේ එන මේ පවර් එනර්ජි එක ගබඩා කරලා තියෙන විශ්වයේ ගබඩා කරලා තියෙන එක තැනක්. 今世界中の人がこの場所に来たいと思ってると思うんですけども、これから、日本でこのローズクォーツマウンテンに来たいって思ってる日本の皆様に一言メッセージをお願いします。ඔව් මම ආරාධනා කරනවා විශ්වයේ බලය ලබා ගන්න ආදරය සෙනෙහස ලබා ගන්න කැමති ජපන් ජාතිකයෝ වෙත්නම් හැම කෙනාටම මේකට ඇවිදලා බලලා මොහොතක් හරි මේ විශ්වයේ බලය ආදරය සෙනෙහස කරුණාව දයාව අනුකම්පාව මේ රෝස තිරුවානා කන්දත් එක්ක ලබා ගන්න කියලා මම බොහොම ගෞරවයෙන් ආරාධනා.